Tbrosl everything in a brand new episode එකකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ Google Form series එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයගොල්ලෝ තාම පළවෙනි එපිසෝඩ් එක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ දැන් මේක බලන්න. මෙන්න මෙතන උඩ තියෙන link එක. ඉතින් ඔයගොල්ලෝ ඒක බලලා මේ වීඩියෝට අවනම් ඔයාලා මේ වීඩියෝ කියලා දෙන දේවල් තවත් සරලව පැහැදිලි කරගන්න පුළුවන්. අද වීඩියෝ ටොපික් එකට යමු. ඔය ටයිටල් එක දැක්කම දැනවත් දන්නවද අද වීඩියෝෙන් කතා කරන්නේ මොකද්ද කියලා. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ ඔයා හදන Google Form වල කොහොමද රේටින් සිස්ටම් එක ඇඩ් කරන්නේ කියලා. ඉතින් මේ රේටින් සිස්ටම් ඇඩ් කරනම වෙන්නේ ඔයා මේ හදන Google Form එක භාවිතා කරන කෙනාට කියන්න පුළුවන් මේ Google Form එක කොයිතරම් දුරට සාර්ථකද කියලා ඔයාට කියන්න පුළුවන්. ඉතින් වීඩියෝ ගන්නනකොට දැක් කියන්න දෙනවා. ඔයා තාම රිටර්න් subscribe කරලා නැත්නම් පහළ දින අතු බඩ subscribe කරන්න එක දිලිතේදී අන්න එක press කරන්න. ඉතින් එහෙනම් අපි වීඩියෝට යමු. මම Chrome එක open කරගන්න. මම Chrome open කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට Google Apps icon එක එක සැරයක් click කරලා ඉතින් යටට scroll කරන්න. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න form එක තියෙනවා. අන්න ඒකට එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයා Google Form website එකට එනවා. හරි. ඔයා තම එක form එකක් හදාගන්න නැත්නම් ඔන්න මෙන්න no form yet කියලා කියනවා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් පේනවා Google වෙතින් දුන්න forms කිහිපයක්. ඉතින් අපිට අලුත් එකක් හදාගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්නේ මෙන්න blank option එකට එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න Google Form එක create වෙනවා. ඉතින් මම මේකට දානවා ටයිටල් එක rating system කියලා. ඉතින් මම තව මේ question add කරන විදිය, banner එකක් add කරන විදිය, form එක send කරන විදිය, title add කරන විදිය මුලින් ගාලා කියලා දෙන්නේ නැහැ. මොකද මම මේ video series එකේ පළවෙනි episode එකේම ඒ ටික සරලව කියලා දුන්නා. ඉතින් ඔයාලට ඒ ටික තාම බැලුවේ නැත්නම් මෙන්න මෙතන උඩ තියෙන link එක අන්න click කරලා ඔය එකට යන්න. හරි. ඊපස්සේ දැන් මෙතන මේ untitled question කියන එක සැරයක් click කරලා මම මෙතන දානවා. මෙතනින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේක multiple choice කියන එක short answer කියන විදිහට මෙන්න මේක වෙනස් කරගන්න. හරි. ඊට පස්සේ මෙතනින් ගහනවා rating system නේ. ඉතින් ගහනවා rating system කියලා. හරි. ඊට පස්සේ කරන්න ඕනේ මේක රිකෝඩ් දානවා රිකෝඩ් දාන්න නැත්නම් නිකන් කියන්න. මෙතන කරන්න ඕනේ මෙන්න මේ ෂෝට් ආන්සර් කියන කයමත් ක්ලික් කරලා මල්ටිපල් චොයිස් වල යන්න. ඊට මෙතනින් දාන්න 1 2 3 4 5 කියලා දාන්න. ඔයාලට කැමති ඉලක්ක ප්‍රමාණයක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මේ ක්ලික් කරලා linear space කියන එකට. ඊට පස්සේ ඔයාලට තියෙනවා 1 to 5 කියලා. මෙතන 1 මෙන්න පළවෙනි තැන දාන්න ඕනේ low කියලා. මෙතන 5 කියන තැන high කියලා දාන්න. හරි. මම මේක දාගත්තා. ඊට පස්සේ අපිට ඕනේ දැන් ඔයාලට අවශ්‍ය නම් මේක 10ක් කරගන්න මෙන්න මේ ක්ලික් කරලා කැමති ගානක් දෙන්න පුළුවන්. මම දැන්ට දෙනවා මේක 5 කියලා. මොකද rating system සාමාන්‍යයෙන් තියෙන්නේ 1 to 5. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඇහැක icon එකක් තියෙනවා. ඒක preview එකක් බලා ගන්න නම් මෙන්න මේ ඇහැක icon එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතනින් rating system low ඊට පස්සේ මෙන්න මෙතන high කියලා ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් කැමති rating system එකක් දෙන්න ඕන. මම මෙතනින් දෙනවා 4. හරි submit කරාම ඔයාලට මෙන්න මේ විදියට වගේකට ගියාට පස්සේ පේනවා response කියලා. අන්න ඒකෙන් ඔයාලා පුළුවන් rating system එක බලා ගන්න. ඉතින් ඔයාලට මේව ගැන තේරෙන්නේ නැත්නම් ඔයාලට මේ video series එකේ පළවෙනි episode එක බලන්න. එතකොට මේ ටික මුල සිට සරලව ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි තාත් වීඩියෝ එකකින් හම්බෙමු. මම Tbrosl. ඉතින් subscribe කරන්න මතක කරන්නත් එපා.